Daddy. කවුරු හරි ඇහුවොත් එම කිචන් එකේ ඉඳලා චිකන් එකක් හදන හොඳම සහ ලේසිම ක්‍රමය මොකක්ද කියලා මෙන්න මේ වීඩියෝ එක පෙන්වන්න. එයාටත් එතකොට ආසාවෙන් ලේසියෙන් චිකන් කරියක් හදාගන්න නම්බර් 1 ක්‍රමේ අද මම කියලා දෙන්න. කපලා පිරිසිදු කරලා සූදානම් කරගත්ත චිකන් ග්‍රෑම් 350ක් මම මෙන්න මේ විදිහට අරගෙන වාචනයකට ලිපේ තියාගන්නවා. අමතක කරන්න එපා. මම මේකට ලුණු, ගම්බිරිස්, තෙල්, වතුර කිසිම දෙයක් දාන්නේ නැහැ. ඒක තමයි. මොකද්ද එතකොට මේකේ රහස? සීක්‍රට් එක කියන්නද? ඒ තමයි මේක. මේ තියෙන Don Daddy Red Chicken Curry. මේකේ තියෙනවා අවශ්‍ය කරන සියලුම රසය. මං කියවනේ කිචන් එකේ ඉඳගෙන චිකන් හදන්න කරදර වෙන්න ඕනේ නැහැ. ඒව නැත්තම් මේ වගේ ට්‍රිප් එකක් ගිහලා ඔයාලට චිකන් කරියක් ඕනම තැනක ඉඳලා හදාගන්න. මේක තමයි ඔසුව නැත්තම් බේත නැත්තම් ලේසිම ඉන්ග්‍රීඩියන්ට් එක. මේකෙන් හරියටම දාන්න ඕන ග්‍රෑම් 100ක් චිකන් ග්‍රෑම් 350කට. එහෙමනම් අපි හදමුත් දැන්. මම දැන් එකතු කරනවා ග්‍රෑම් 100ක්. එහෙමත් නැත්තම් මේස හැඳි 3ක්. මෙන්න මේ විදිහට Don Daddy Red Chicken Curry ග්‍රෑම් 100යි. එහෙමත් නැත්තම් මේස හැඳි 3යි. ඊට පස්සේ chicken ග්‍රෑම් 350යි. මෙන්න මේ විදිහට මේක හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ බලන්න. හොඳින් මිශ්‍ර කරලා සාමාන්‍ය මද ගින්නේ විනාඩි 30ක් අපි උයා ගන්නවා. විනාඩි 30ක් ඇතුළත චිකන් කරියක් නියම සංයුතියෙන් නියම රසයෙන් හදාගන්න තියෙන එකම ක්‍රමය තමයි Don Daddy Chicken Curry. රතු පාටද කළු පාටද ඔයා කැමති වර්ණයට කැමති රසයට නියම විදියට හදාගන්නවා නම් Don Daddy Chicken Curry. මේ බලන්න. වෝව්! ආසයි, ලස්සනයි. ඒ වගේම හරි සුවඳයි. මේ විදියට රතු පාටට කළු පාටට චිකන් කරි හදලා විනාඩි 30ක් ඇතුළත මේසයට අරින්න හොඳම රසය සහ ක්‍රමය ලේසිම විදිය තමයි Don Daddy Chicken Curry. මං හරිම ආසයි. මොකද දන්නවද? Because it's my goodness.